සියලු දෙනාට සුබම සුබ දවසක් මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මාගේ සිසිර ඇකඩමියට ඔයගොල්ලන් මම ධම්මත්ම සාදරයෙන් පිළිගන්නවා. ආයුබෝවන්. අද දවසේ 7 වසරේ ඔයගොල්ලෝ වෙනුවෙන් මම සූදානම් කරපු පාඩම තමයි දශම පාඩම. ගණිතයේදී ඇත්තටම මේ පාඩම කොච්චරක්ද වැදගත් කියනවා නම් හැම තැනම ගණිතයේදී දශම යෙදෙනවා. භාග දශම මේ පාඩම් ගැන ඉතාමත්ම හොඳින් ඔයගොල්ලෝ අවබෝධයෙන් කරගත යුතු පාඩම් ටික. දශම මම මේ රූපයක් ඇඳලා තියෙනවා. මේකේ සමාන කොටස් වලට බෙදලා තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10. සමාන කොටස් 10කට බෙදලා මම එක කොටසක් පාට කරලා තියෙනවා. එහෙනම් මේ අඳුරු කරපු භාගය මොකක්ද? අඳුරු කරපු භාගය ඇවිල්ලා 10න් 1. මෙන්න මේ 10න් පංගුවකට තමයි අපි දශමයක් කියලා කියන්නේ. යන්න දශමයක් ලෙස හඳුන්වනවා. දශමයක් ලෙස හඳුන්වනවා. 10න් පංගුවකට තමයි අපි කියන්නේ දශමයක් කියලා. ඒ කියන්නේ 10න් එක සමානයි නේද? මේක අපි කියවන්නේ කොහොමද? 0.1 කියලා කියනවා. 0.1 එක කියවන්නේ. දැන් පොඩක් බලමු මේක. 10න් 4 කියලා කියන්නේ 10න් 1 ඒවා කීයක් තියෙනවද? 10න් 4ට 10න් 1 ඒවා කීයක් තියෙනවද? 10න් 4ට 10න් 1 ඒවා තියෙනවා 4. එහෙමනම් මේ 10න් 4 සමාන වෙන්නේ 0.4ට නේද? ඒ කියන්නේ 0.4ට. එහෙනම් 10න් 5 සමාන වෙන්නේ 0.5ට. 10න් 6 සමාන වෙන්නේ 0.6ට. 10න් 9 සමාන වෙන්නේ 0.9ට. ගණන් අපි කීපයක් දැන් හිතෙන් හැදුවානේ. ඒ වගේම අපි මේ වගේ ලොකු ඒකකයක් අරගෙන ඒක 100කට බෙදුවොත් ඒ කියන්නේ අපි හිතමු දැන් මෙහෙම ලොකු මේක අරගෙන සමචතුරස්‍රයක් කියමුකෝ. ලොකු සමචතුරස්‍රයක් අරගෙන අපි මේක මේ පැත්තට 10කුයි මේ පැත්තට 10කුයි. ඒතර 10 වර 10 කොටු 100කට බෙදුවොත් මේ එක චූටි කොටුවක් ඇවිල්ලා පාට කරොත් කොටු 100කට බෙදලා එක කොටුවක් පාට කරොත් ඒක ඇවිල්ලා 100න් පංගුවක් නේද? එතකොට 100න් පංගුවක්. ඒකකයක් 100කට බෙදා එක් කොටසක් කොච්චරද එතකොට? 100න් 1යි. 100කට බෙදලා එක කොටසක් ගත්තොත් ඒක 100න් 1යි. එතකොට මේ 100න් 1 අපි ලියන්නේ මෙන්න මෙහෙමයි. 100න් පංගු. මෙන්න මෙහෙමයි ලියන්නේ. මේකේ දශම ස්ථාන දෙකක් තියෙනවා. මේක පළමු දශම ස්ථානය, මෙතන මේ දෙවෙනි දශම ස්ථානය. දැන් පළමු දශම ස්ථානයේ නම් 10න් පංගුනේ. එහෙනම් දෙවෙනි දශම ස්ථානයේ 100න් පංගු. මෙතන 100න් පංගු 1යි තියෙන්නේ. හරිද? දෙවෙනි දශම ස්ථානයේ මතක තියාගන්න 100න් පංගු. එතන මේක කියවන්නේ කොහොමද? 0.01යි. මේක කියවන්නේ 0.01. ඔහොමයි මේක කියවන්නේ. මට කියන්න බලන්න 100න් 8 යනු 100න් 1 ඒවා කීයක් තියෙනවද? 100න් 8ට 100න් 1 ඒවා තියෙනවා 8ක්. එහෙමනම් 100න් 8 කියන්නේ 100න් 1 ඒවා 8 නම් අපිට පුළුවන් 100න් 8 කියන එක ලියන්න 0.08. ඒතර 100න් පංගු 8ක් තියෙනවා. ඒතර 0.08. එහෙමනම් මට කියන්න 100න් 25 කියන්නේ කොහොමද? 100න් 1 ඒවා 25ක් තියෙනවානේ.
එතකොට මේක අපි ලියන්නේ 0.25 කියවන්නේ 0.25 මේක කියවන්නේ 0.25 පැහැදිලිද? එතකොට මේකේ පළමු දශම ස්ථානයේට තියෙන්නේ 2 දෙවෙනි දශම ස්ථානයේට තියෙන්නේ 5 ඒ කියන්නේ 10න් එකේ ඒවා දෙකක් තියෙනවා 100න් එකේ ඒවා පහක් තියෙනවා 10න් එකේ ඒවා දෙකක් තියෙනවා 100න් එකේ ඒවා පහක් තියෙනවා හරිනේ අපි දැන් බලමු සම්පූර්ණ ඒකකයක් 1000කට බෙදලා එක කොටසක් ගත්තොත් 1000න් පංගුවයි 1000කට බෙදලා ඒක පොඩි පොඩි කෑලි 1000කට බෙදලා එක කොටසක් පාඩ කරොත් 1000න් පංගුවයි 1000න් එකයි. ඒත් මේ 1000න් එක අපි ලියන්නේ මෙන්න මෙහෙමයි. ඊටම මෙන්න මේ විදිහට. මේක 0.01 මේක කියවන්නේ කොහොමද? 0.01 මේක කියවන්නේ 0.01. එතකොට මේ අපි බලමු දැන් 1000න් 5. 1000න් 5 කියන්නේ 1000න් එකේව කීයක් තියෙනවා? 1000න් 5 කියන්නේ 1000න් එකේව 5ක් තියෙනවා. එහෙමනම් 1000න් එකේව 5ක් තියෙනවා. එතකොට අපි මේක දශම වලින් ලියන්නේ 0.05. එතකොට 10න් පංගු නම් තුන්වෙනි දශම ස්ථාන 3ක් තියෙනවා. එතකොට බලන්න 10න් පංගු නම් දශම ස්ථාන 1යි 100න් පංගු නම් දශම ස්ථාන 2ක් තිබ්බා. 10න් පංගු වල දශම ස්ථාන 3ක් තියෙනවා. එතකොට 10න් 5යි කියන්නේ තුන්වෙනි දශම ස්ථානයේට තමයි. මොකද තුන්වෙනි දශම ස්ථානයේ 10න් පංගුනේ. පළවෙනි දශම ස්ථානයේ තියෙන්නේ 10න් පංගු නෑ. මෙතන බිඳුවනේ 100න් පංගුත් නෑ. 10න් පංගු 5ක් තියෙනවා. එතකොට 10න් 5යි. ඊළඟට බලන්න මෙන්න මේක පොඩ්ඩක්. මේ කියලා දෙනකොට අමාරුයි ගණන් හදනකොට මම කෙටි ක්‍රම කියලා දෙන්නම්. මේක අපි දැන් තේරුම් ගන්න ඉපේ. 10න් 25. මේක අපි මේකෙන් අර අන්තිම ඉලක්කම 10න් 5 මෙතනට ගමුකෝ. එතකොට 10න් 5ක් ගත්තාම තව 10න් 20ක් ඉතුරුයි නේද? 10න් 20ක් ඉතුරුයි. මේකෙත් මම මෙහෙම බිඳුව කැපුවොත් 100න් දෙකක් මෙතනට එනවා. මෙතන 10න් 5යි. හරි. ඒ කියන්නේ 100න් පංගු දෙකක් තියෙනවා 10න් පංගු 5ක් තියෙනවා. ඒ කියන්නේ මෙතන තියෙනවා 100න් එකේ ඒවා දෙකක් 100න් එකේ ඒවා දෙකකුයි 100න් දෙකයි කියන්නේ 100න් එකේ ඒවා දෙකකුයි මෙතන තියෙනවා 10න් එකේ ඒවා පහකුයි. එතකොට දැන් මේකට උත්තරේ හැටියට එන්නේ 100න් එකේ ඒවා දෙකක් තියෙනවා 10න් එකේ ඒවා පහක් තියෙනවා. ඒතර උත්තරේ එන්නේ 0.0යි මේ 10න් පංගු නෑනේ 100න් එකේ ඒවා දෙකක් තියෙනවා මෙතනට දෙක එනවා 10න් එකේ ඒවා පහක් තියෙනවා මෙතනට පහ එනවා. ඒතර මේක තේරුම් ගන්න තමයි මම මේක කියලා දුන්නේ. ඊතර අපි ඊළඟ ගාන හදනකොට දැන් 10න් 25 නම් අපිට මෙන්න මේ විදිහට ලියන්න එකපාර පුළුවන්. 10න් පංගු නම් දශම ස්ථාන 3යි 10න් 25 නම් 0.02.5. මම මේක මෙහෙම ලිව්වොත් වැරදි. 0.25 කියලා ලිව්වොත් වැරදි 10න් 25ට. හේතුව තමයි මේ තියෙන්නේ 10න් 25 නෙමෙයි මේ තියෙන්නේ 100න් 25. තේරුණාද? දශම ස්ථාන 2යි 100න් 25. එහෙනම් මේක වැරදි නේද? එතකොට මේක එල 100න් 25 10න් 25 ලියන්නේ මෙන්න මෙහෙම. මේ කාරණේ පොඩ්ඩක් හොඳට තහවුරු කරගමු අපි දැන් ගණන් ටිකක් හදලා. ඔව්. දැන් බලමු 100න් 125 කොහොමද අපි දශමයක් හැටියට ලියන්නේ? මේ 10න් 125. 10න් 125 කියන්නේ 10න් පංගු නම් දශම ස්ථාන 3යිනේ. එතකොට 0.05
1යි 2යි 5යි. එතකොට දශම ස්ථාන 3ක් තියෙන්න ඕනේ. එතකොට දශම ස්ථාන 3ක් තියෙනවා නම් 10න් පංගු 125. මට කියන්නේ 10න් 53 ලියන්නේ කොහොමද? 10න් 53 නම් දශම ස්ථාන 3ක් එන්න එපේ. එතකොට ඕගොල්ලෝ මේකේ දශම ස්ථාන 3 දිනකොට මෙතනට බිඳුව අපිට ඕන නම් බිඳුවක් දාගන්න පුළුවන්. හැබැයි මෙතනට බිඳුව දැම්මොත් එimhe එක වටිනාකම 530 වෙනවානේ. අපි මෙතනට බිඳුවක් දාගත්තොත් 53ම තමයි නේද? ඈ හිතෙන් බිඳුවක් දාගත්තොත් 53මයි. එතකොට 10න් පංගු නම් දශම ස්ථාන 3ක් එන්න එපේ. එතකොට අපිට උත්තරේ ලියන්න පුළුවන් 0.0.5 බලන්න 10න් පංගු 53යි. 10න් පංගු 125යි. හරිද? දැන් මේකේ එකේ ගොඩවල් නැහැ. මේ බලන්න මේ පළවෙනි දශම ස්ථානය කියන්නේ 10න් පංගුනේ. මේ පළවෙනි දශම ස්ථානය කියන්නේ 10න් පංගු. 10න් පංගු එකක් තියෙනවා. 100න් පංගු දෙවෙනි දශම ස්ථානය කියන්නේ 100න් පංගුනේ. 100න් පංගු දෙකක් තියෙනවා. තුන්වෙනි දශම ස්ථානය කියන්නේ 10න් පංගු පහක් තියෙනවා. අපි ගණක රාමුවක මේක දැක්කුවොත් මේ දශමය මෙන්න මේ විදිහට එන්න ඕන. මේකේ ගොඩවල් නැහැ. ඒකනේ 0.0 කියලා ආවේ. හරිද? ඊළඟට මේකේ බලන්න මේ දශමය. එකේ ගොඩවල් නැහැ. 10න් පංගුත් නැහැ. 100න් පංගු පහක් තියෙනවා. 1 3 4 5. ඒතර 10න් පංගු තුන්වෙනි දශම ස්ථානයේ 10න් පංගු 3ක් තියෙනවා. ඒතර ওই විදිහට අපිට පුළුවන් මේවා ගණක රාමු වල දක්වන්නත්. ඉතින් එහෙමනම් බලමු අපි මේ දැන් ඉගෙනගත්තු කාරණා අපි දශම ලෙස ලියන්න. 10න් පංගු නම් 1 දශම ස්ථානයයි උත්තරය 0.9. 10න් එකේව 9ක් තියෙනවා. 10න් 7යි. 10න් එකේව 7ක් තියෙනවා. ඒ කියන්නේ 0.7යි. දැන් 100න් පංගු 5ක් තියෙනවා. 100න් එකේව 5ක් තියෙනවනේ. ඒතර 100න් 5 ලියන්නේ 0.05. බලන්න 100න් එකේව 5ක් තියෙනවා. දෙවෙනි දශම ස්ථානයේනේ 100න් පංගු 0.05යි. 100න් 8 0.08. 10න් පංගු නෑ 100න් පංගු 8ක් තියෙනවා. 100න් 75. උත්තරේ 0.0 දශම ස්ථාන 100න් පංගු නම් දශම ස්ථාන දෙකක් එන්නේ නේද? දශම ස්ථාන දෙකක් එන්නේ. 100න් 75 0.75. හරි? ඒතර මේ වගේ අපි අර මුල් කාරණා ටික හරියට අවබෝධ කරගත්තා නම් අපිට අපේ මනසෙන් ටක් ගාලා අපිට උත්තරේ ලියා ගන්න පුළුවන්. දැනට මතක තියාගත්තේ මොකද්ද? 10න් පංගු නම් 1 දශම ස්ථානයයි. 100න් පංගු නම් දශම ස්ථාන 2යි. නේද? මේ 100න් පංගු නම් දශම ස්ථාන 2යි. 100න් පංගු නම් දශම ස්ථාන 2යි. දාහින් 9 දශම ස්ථාන 3ක් එනවා. එහෙනම් මේක ඇත්තටම 10න් එකේව 9ක් තියෙනවා. 10න් පංගු මෙතනනේ 10න් එකේව 9ක් තියෙනවා. මෙන්න මේකයි උත්තරේ. ඒතර මෙතන 0.10න් 25. 10න් එකේව 25ක් තියෙනවානේ. එතකොට අපි මේක මතකද ලිව්වා? 0.2යි 5යි. මොකද 10න් පංගු නම් දශම ස්ථාන 3ක් එන්න ඕනේ. එතකොට මෙතනට බිඳුවනේ මෙතනට බිඳුවක් දාගෙන තමයි අපි දශම ස්ථාන 3 සම්පූර්ණ කරන්නේ 0.2යි 5යි කියලා ඔය විදිහට. මෙතනත් ඒක 10න් පංගු නම් දශම ස්ථාන 3යි. එතකොට එන්නේ මෙතන බිඳුවක් දාගත්තාම 0.4යි 2යි කියලා. 0.4යි 2. දශම ස්ථාන 3ක්. මේකත් දශම ස්ථාන 3ක්. එතකොට මෙතන එන්නේ 0.10න් පංගුත් තියෙනවා 100න් පංගුත් තියෙනවා 10න් පංගුත් තියෙනවා. කියන්නේ 0.2යි 7යි 5යි. එහෙනම් මේක මොකද්ද? 0.3යි 2යි 4යි. 0.3යි 2යි 4යි. හරි නේද? 10න් පංගු. කාට හරි මොනවා හරි ගැටලුවක් තියෙනවා දශම ස්ථාන 3යි කියලා මතක තියාගන්න. 10න් 25 ලියන හැටි බලන්න. හොඳයි මට කියන්න මම මේක මේ උත්තරේ මේකට උත්තරේ මම මෙහෙම ලිව්වනම් හරිද කියන්නේ 0.2යි 5යි බිඳුව කියලා ලිව්වනම් දශම ස්ථාන 3කින් හරිද මේ තියෙන්නේ 10න් 25 නේ මේ 10න් 250 නේ 10න් 250 නේ
දැක්කද? 10න් 25 ලියන්නේ අන්න අර විදිහට. right. ඊළඟට අපි කරන්න යන්නේ දශම ලෙස ලියන්න යන්නේ. හැබැයි බලන්න හොඳට මේ හරයට තියෙන්නේ 10 100 1000 වගේ ඒවා නෙමෙයි නේද? 10 100 1000 වගේ ඒවා නෙමෙයිනේ හරයට තියෙන්නේ. හරය 10 බලයක් නොවන විට දශම සංඛ්‍යා ලෙස ලියන්න නම් අපි තුල්‍ය භාග දැනුමින් හරය 10 100 හෝ 1000 කරගන්න ඕනේ. ඇත්තටම 5 කියන එක 10 කරගන්න පුළුවන් නේ. මේ 4 කියන එක 10 කරගන්න බෑනේ. ඒ වුණාට 100 කරගන්න පුළුවන් නේ. අන්න ඒ වගේ හිතලා. තුල්‍ය භාග දැන. මම මොකද කරන්න ඕනේ? හරය 10 කරගන්න පුළුවන් දෙකෙන් ගුණ කරොත්. එහෙනම් හරයයි ලවයයි දෙකම දෙකෙන් ගුණ කරනවා. අන්න මට ලැබුණා. දැන් 10න් කීයක්ද? 3 අරක් 2 6. දැන් 10න් 6 අපිට දශම ලෙස ලියන්න පුළුවන්. 10න් 6 දශම ලෙස ලියුවොත් මොකද උත්තරේ? 0.6යි එක දශම ස්ථානයක සංඛ්‍යාව. ඊළඟට 4න් 3 කියන එකේ අපිට 4 10 කරගන්න බෑනේ. හැබැයි 4 100 කරගන්න පුළුවන්. කීයෙන් ගුණ කරොත්? 25 4ක් 100. එහෙනම් 25න් ගුණ කරොත් අපිට හරය 100 කරගන්න පුළුවන්. ලවයත් 25න් ගුණ කරනවා. දැන් අපිට එනවා 100න් කීයක්ද? 75ක්. 100න් 75ක්. 100න් 75 කියන්නේ දශම ස්ථාන දෙකක සංඛ්‍යාවක්. අපිට දැන් 100න් 75 ලියන්න පුළුවන් 0.75යි කියලා. හරිද? පැහැදිලිද? ඊළඟ 25න් වට 25 කීයද කරගන්න පුළුවන්? 10 නම් කරගන්න බෑනේ. 100 කරගන්න පුළුවන් 4න් ගුණ කරපුවා. එහෙනම් මම කරන්නේ දැන් මේ 25ත් 4න් ගුණ කරනවා 8ත් 4න් ගුණ කරනවා. අන්න හරයට 100ක් ආවා. ලවයට එනවා 8 වරක් 4 කීයද? 32ක්. 100න් 32 කියන්නේ දැන් දශම සංඛ්‍යාවක් ලෙස ලියන්න ඉතාමත්ම පහසුයි. දශම ස්ථාන දෙකක සංඛ්‍යාවක් නේ. උත්තරය 0.32යි. right. 8න් 3. මෙන්න මේක හරිම වටිනවා. 8 වසරේදීම 7 වසරේදීම අපි ඒක හරියට ඉගෙන ගන්නවා. හිතන්නකො ළමයි මම කොලයක් අරගෙන මේ කොල කෑල්ල මම ඔන්න ඉස්සෙල්ලාම දෙකට නවනවා. හරිද? ආයෙත් දෙකට නවනවා. හරිද? ආයෙත් දෙකට නවනවා. දැන් මට කියන්න මේ කොල කෑල්ල කීයකට නැවිලාද? කෑලි කීයකට බෙදිලා? දෙකට නැවුවා, ආයෙ දෙකට නැවුවා, ආයෙ දෙකට නැවුවා. කීයකට නැවිලාද? දිගහැරලා බලමුද? බලන්න. 1 2 3 4 5 6 7 8යි. මේ කොල කෑල්ල 8කට බෙදිලා තියෙනවා. හරිද? ඒ කියන්නේ දැන් හිතන්නකො රුපියල් 1000ක් තියෙනවා. මම 1000 දෙකට බෙදුවොත් එක කෑල්ලක් කීයද? 500යි. ආයෙත් දෙකට බෙදුවොත් එක කෑල්ලක් කීයද? 250යි. ඒ 250 ආයෙත් දෙකට බෙදුවොත් එක කෑල්ලක් කීයද? 125යි. එතකොට හරිම හොඳටම මතකේ තියාගන්න. ඒතර දෙකට බෙදලා දෙකට බෙදුවාම 8කට නේ බෙදෙන්නේ. ඒ කියන්නේ 1000 8ෙන් බෙදුවාම 125යි. ඒ කියන්නේ 125 8ක් තමයි 1000. මෙන්න මේක හරියට මතක තියාගන්න. 125 8ක් 1000යි. ඒක කියන එක තම මතක තියාගන්න ඕනේ. එහෙනම් බලන්න ළමයි ඕක මතක තියාගත්තා නම් මේක හරි වැදගත් ලොකු පන්ති වලට එනකොට. හරි හැම ගොඩක් තැන්වල ඔකට ඕනේ වෙනවා. ඒ කියන්නේ අපි මතකයි දැන් අපිට 8 125න් ගුණ කළාම 1000යි කියලා. එහෙනම් 3ත් 125න් ගුණ කරනවා. එහෙනම් විශේෂ මතකයට දාගන්න. ওই මතකයේ තියෙනවා කෑලි කෑලි තැන් වල. ඒකේ විශේෂ මතකයට දාගන්න ඔයගොල්ලෝ මොලේ පොඩි තැනක 125 8ක් 1000යි කියන එක. දැන් හරියට එනවා 1000ක්. ලවයට එනවා 125 3ක් 375. දැන් දශමයක් ලෙස ලියන්න පුළුවන් 0.375. ඔන්නේ නම් මම ඊටම වැදගත් තැනක් කිව්වා. ගණිතයේදී ගොඩක් තැන්වල දිවන වෙනවා 125 8ක් 1000යි කියලා මතක තියාගන්න. දැන් මෙතන 25 4ක් 100යි කියලා මතකයි වගේ ඒකත් මතක තියාගන්න. ඊළඟට අපි බලමු
40න් 39 කියන භාගය. ඊට මදින්ද මම මෙතනට ගත්තා. 40න් 39. එතකොට මේ 40න් 39 කියන එක අපි 40 කීයෙන් ගුණ කරොත් අපිට මේක මේ 40 4ෙන් බෙදුවාම 10යි. හැබැයි 39 4ෙන් බෙදෙන්නේ නැහැ නේ. 4ෙන් බෙදෙන එකක් තිබ්බනම් 4ෙන් බෙදලා 10 කරගන්න තිබ්බා. 40 100 කරගන්නත් බෑ නේද? දෙකෙන් ගුණ කරොත් 80යි, තුනෙන් ගුණ කරොත් 120යි. හැබැයි 40 1000 කරගන්න පුළුවන්. 40 1000 කරගන්න. මට කියන්න මෙතන තියෙනවා නේද 25 4 100යි කියලා. 4 ඒවා 25ක් 100යි. නේද? ඒ කියන්නේ මේ 40 25 4ෙන් ගුණ කරොත් 100යි නේ. 25 40ෙන් ගුණ කරොත් 1000යි. ඒ කියන්නේ 40 25න් ගුණ කරොත් 1000යි. එහෙනම් හරියයි ළමයි දෙකම අපි 25න් ගුණ කරමු. මොකද 25 සරක් 4 1000යි නේ. අකට බිඳුවක් දැම්මම 25 සරක් 4 100යි නේ. අකට බිඳුවක් දැම්මම 1000යි. 25 9ක් 225යි. 225ක් දැම්මම 22ක් ඉතුරුයි. 25 සරක් 3 75යි 85යි 95යි 97යි 975ක් එනවා. 1000න් 975ක් එනවා. ඒ කියන්නේ 39 25න් ගුණ කරගන්න මම නම් හිතෙන් ගුණ කරේ. ඔයගොල්ලන්ට පුළුවන් පැත්තක ගුණ කරන්න. 975ක් එනවා. එතකොට මේක දශම වලින් ලිව්වොත් 0.975යි. රයිට්. උඹලන්න හරයට 10 100 1000 නොතිබෙන අවස්ථාවලදී අපි ඒක 10 100 1000 කරගෙන තමයි දශමය ලිව්වේ. දැන් අපි බලමු මිශ්‍ර සංඛ්‍යාවක් දුන්නාම ඒක දශමයක් ලෙස ලියන හැටි. 7 වසරට අදාළ විදිහට 13 මාර. ඒ කියන්නේ 13යි භාගයයි. එතකොට අපිට පුළුවනි මේ 10 පූර්ණ සංඛ්‍යාව වෙනම අරගෙන මේ භාග සංඛ්‍යාව දෙකෙන් එක කියන එක අපිට පුළුවන් දශමයක් ලෙස ලියන්න. හරය 10 හෝ 100 හෝ 1000 කරගෙන නේ. මේ දෙක නම් අපිට 10 කීයෙන් ගුණ කරොත්ද? 10යි කරගන්න පුළුවන් නේද 5න් ගුණ කරොත්. නේද? දෙක කියන එක 10 කරගන්න පුළුවන් 5න් ගුණ කරොත්. එතකොට මෙතන එනවා 10න් 5ක්. ඒ කියන්නේ 13 එකතු කිරීම 0.5 කියලා නේද එන්නේ අපිට. උත්තර 13 එකතු කරන්න 0.5ක්. උත්තරය 13.5යි. ඔය විදිහට. පියවර විදිහට. ඕක ඉතින් ඔයගොල්ලන්ට දැනුම වැඩි වෙනකොට ඊට වඩා පියවර අඩු කරගෙන ගාන හදන්න පුළුවන්. දැන් මෙතනත් එහෙමයි පූර්ණ සංඛ්‍යාව වෙන් කරගත්තොත් 50න් 7යි කියලා අපිට ලැබෙනවානේ. අපිට දැන් පේනවා දැන් මෙතන තව පියවරක් ගන්න නැතුව මේ 50 100 කරගන්න දෙකෙන් ගුණ කරොත් මෙතනම ওই විදිහට දැන් අර එක පියවරක් අඩු වුණා නේද දැක්කද? එතකොට අපිට ලැබෙනවා දෙක එකතු කිරීම 100න් 14ක් කියලා එනවනේ. දැන් අපි දැනුම තියෙනවා නම් කෙලින්ම 2.0 උත්තරේ ලියන්න පුළුවන්. අපිට තාම දැනුම නැහැ කියලා හිතුවොත් මේ 100න් 14 0.14 කියලා ලියාගෙන දැන් උත්තරය 2.14 කියලා අපිට ගන්න පුළුවන් නේ. මේ පියවර නැතුව මේක ගන්නත් පුළුවන් ඕගොල්ලන්ට ඕන. හරිද? මම මේ පියවර පොඩ්ඩක් වැඩිපුර හදන්නේ ඕගොල්ලන්ට තේරුම් කරගන්න. ඊළඟ මෙතන 30 එකතු කිරීම 40න් 7නේ. 3 එකතු කිරීම 40න් 7නේ. නේද? එතකොට දැන් අපි ඉස්සෙල්ලත් ඉගෙන ගත්ත මෙතන 40න් පංගු තියෙනකොට 1000 කරගන්න ක්‍රමයක්. මම කීයද ගුණ කරේ? ඉස්සෙල්ල ගානක 25 නේද 1000 කරගන්න ගුණ කරේ. එතකොට 25 4ක් 100යි. එතකොට තව බිඳුවක් ආපුවම 1000යි. දැන් මෙතන තියෙනවා 1000න් කීයක්ද? 25 7ක්. 25 4ක් 100යි. එතකොට තව 3ක් ගත්තාම 175යි. 3 එකතු කිරීම 0.175යි. 1000න් 175 කියන හැටි ලියන දශම වලින් ලියවුවා අපි ඉස්සෙල්ලා පුරුදු වුණා. 0.175යි. උත්තරේ එතකොට 3.175යි. ඔන්න ඔහමයි මිශ්‍ර සංඛ්‍යාවක් දශම ලෙස ලියන්නේ අපි 7 වසරේදී. ඊළඟට අපි බලමු
විෂම භාගයක් කොහොමද දශම සංඛ්‍යාවක් ලෙස ලියන්නේ? විෂම භාගයක්. මෙතන 10න් 13 කියන්නේ විෂම භාගයක් නේද? එතකොට මේ 10න් 13 ඒ කියන්නේ 13ට 10 ඒවා 1යි 10න් 3යි. 1කුයි 10න් 3කුයි. ඒ කියන්නේ 1කුයි 0.3කුයි. ඒ කියන්නේ උත්තරේ 1.3යි නේ. 1.3යි. 20න් 27. ඒ කියන්නේ 27ට 20 ඒවා දෙකකුයි එකතු කිරීම 20න් 7. ඒ කියන්නේ 20 ඒවා දෙකක් තියෙනවා තව 7ක් ඉතුරුයි. ඒතකොට දැන් අපි මේක දශමයක් ලෙසනේ ලියන්න යන්නේ. අපිට පුළුවනි මෙහෙම කරන්න. දෙක එකතු කිරීම මේ 20න් 7 කියන එක අපිට හරය 100 කරගන්න පුළුවන් නේ. 20න් 7 හරය 100 කරගන්න පුළුවන්. පහෙන් ගුණ කරොත් 20 ඒවා පහක් 100. එතකොට අපිට එනවා දෙක එකතු කිරීම 100න් 35ක් එනවා. දෙක එකතු කිරීම 100න් 35ක්. 100න් 35 ලියන්නේ 0.35 කියලා නේ. 100න් 35 කියන්නේ 0.3. එතන උත්තරේ 2.100න් 35 ලියන්නේ 0.35යි. එතකොට පූර්ණ සංඛ්‍යාව දෙක දශම ස්ථාන දෙකකින් අපි 0.35 ලියන්න පුළුවන් ඔය විදිහට. හරි. ඒ කියන්නේ නැත්නම් දෙක එකතු කිරීම 0.35. එතකොට එනවා 2.35. ඊළඟට දශම සංඛ්‍යාවක් භාගයක් ලෙස ලියන්නේ එක දශම ස්ථානේ නම් ළමයි 10න් පංගු බවත් දශම ස්ථාන දෙක නම් 100න් පංගු බවත් දශම ස්ථාන තුනක සංඛ්‍යාවක් නම් 1000න් පංගු බවත් මම පුන මතක් කරා පහුගිය ගණන් වලදී. එහෙනම් මේක ඇවිල්ලා 10න් පංගු දශම ස්ථාන 1යි. 10න් පංගු 7යි. අන්න භාගයක් ලෙස ලියුවා. දැක්කද? මේක ඇවිල්ලා 100න් දශම ස්ථාන 2යිනේ 100න් පංගු. 100න් 45යි. හැබැයි අපි උත්තරය අවසාන උත්තරයක් තියනවාද මෙහෙම? අපි මොකද කරන්න ඕනේ? අවසාන උත්තරය සරලම කරන්න ඕනේ. කීයෙන්ද කැපෙන්නේ මේ දෙකම? හරයයි ලවයයි දෙකම. පහෙන් නේද? එහෙනම් මම මේ හරය ලවයේ දෙකම පහෙන් බෙදලා උත්තරේ ලියනවා. 100ට 5 ඒවා 20යි 45ට 5 ඒවා 9යි. 20න් 9 ආයෙසුළු වෙන්නේ නැහැ. ඒකෙන්ද එතනින් තමයි උත්තරේ අවසන් කරන්න ඕනේ. ඊළඟට 6.75. එතකොට ඒ කියන්නේ 6ට එකතු කරන්න ඕනේ 0.75ක් කියන්නේ 100න් 75. හරි. 100න් 75. මේක 25න් කැපෙනවා. 25 ඒවා 3යි 25 ඒවා 4යි. ඒ කියන්නේ 6ට 4න් 3ක් එකතු වුණාම උත්තරේ 6යි 4න් 3යි. අන්න දැක්කද? දශම සංඛ්‍යාවක් අපිට පුළුවන් ওই විදිහට භාග සංඛ්‍යාවක් බවට හරවන්න. මෙතන 100න් 75 කියන එක 6යි 100න් 75 කියලා තියන්නේ නැතුව 6යි 4න් 3 කියලා සුළු කරලා තියන්න ඕනේ. ඔන්න ඊටාත්ම වැදගත් කොටසක්. දශම සංඛ්‍යාවක් පූර්ණ සංඛ්‍යාවකින් ගුණ කිරීම. මෙන්න මේ දශම සංඛ්‍යාව 4 කියන පූර්ණ සංඛ්‍යාවෙන් ගුණ කර. මේකේ සාමාන්‍ය තේරුම 0.36 4ෙන් ගුණ කරනවා කියන්නේ 0.36 4 පාරක් එකතු වෙනවා කියන එක නේද? ඔය විදිහට 0.36 4 පාරක් එකතු වුණාම 0.36 ඒවා 4ක්. ඔය ඒක තේරුමනේ. අපි මේක 15ට එකතු කරලා බැලුවොත් 6 12 18 24න් 4 දැම්ම දෙකක් ඉතුරුයි. 3 6 9 12 13 14න් 4 දැම්මා එකක් ඉතුරුයි. දශම තිත අර ඉතුරු එක මෙතනට ගන්න. ඔන්න ඔකනේ උත්තරේ. 1.4යි 4නේ. හරිද? ඊළඟට අපි බලමු මෙහෙම. 0.36 ගුණ කිරීම 4. ඔන්න දැන් මම වගන්ති වලින් ලියන්න දෙන්නේ නැහැ නෝට් එකක් විදියට ඕන නම් දෙන්නත් පුළුවන්. මම දැන් මෙන්න දශම සංඛ්‍යාවකින් ගුණ කරන්න තිබ්බහම පූර්ණ සංඛ්‍යාවක්
මම දශම තිත චූට්ටකට අමතක කරනවා. ඔන්න මං කියන දේ අහගන්නකො. දශම තිත මොහොතකට අමතක කරලා මම 36 4ෙන් ගුණ කරනවා. 36 4. 4 වරක් 24න් 4 දැම්ම 2ක් ඉතුරුයි. 4 වරක් 3 12යි 2යි 14යි. 36 4ෙන් ගුණ කරලා ඊට පස්සේ අපි බලනවා මෙතන අපි ගුණ කරපු දශම සංඛ්‍යාවෙහි දශම ස්ථාන කීයක් තියෙනවද කියලා. දශම ස්ථාන දෙකක් තියෙනවනේ. එහෙනම් අපිට අර ලැබිච්ච උත්තරයට අපි දශම ස්ථාන දෙකක් තියෙනවා. මේ මෙතනට දශම ස්ථාන දෙකක් හිටින්න දශම තිත තියලා උත්තරය 1.44 කියලා ලියමු. දැන් තේරුණාද? දශම තිත අමතක කරලා ගුණ කරා ඊට පස්සේ අවශ්‍ය දශම ස්ථාන ගණන උත්තරයට තිබ්බා. මෙන්න මේ විදිහට අපි ගණන් ටිකක් හදමු. මෙන්න මේ විදිහට. හරිද? අරවා කරන්න බෑනේ අපිට. රයිට්. දැන් හොඳට බලන්න. දැන් 2.45න් ගුණ කරන්න තියෙනවා. මම දශම තිත පොඩ්ඩක් අමතක කරා. ඒ කියන්නේ 245 6න් ගුණ කරනවා. 6 5 30යි 3ක් ඉතුරුයි. 6 4 24යි 3යි 27යි 2ක් ඉතුරුයි. 6 2 12යි 2යි 14යි. තියෙන 3ක් ඉතුරුයි 24යි 3යි 27යි 2යි 12යි 2යි 14යි. හරි. 1440යි 1470යි. ඊළඟට අපි ඊට පස්සේ දශම ස්ථාන මේ දශම සංඛ්‍යාවේ දශම ස්ථාන දෙකක් තියෙනවානේ. එහෙනම් අපි මේ උත්තරේට දශම ස්ථාන දෙකක් තියෙන විදිහට අපි පිළිතුර ලියමු. අමාරුද නෑනේ? ඊළඟ මේක දශම 0.75 4ෙන් 75 4ෙන් ගුණ කරමු. 300. ඊට පස්සේ අපි දශම තිත් තියනවා. මෙතන දශම ස්ථාන දෙකක් තියෙනවානේ. එහෙනම් අපි උත්තරේටත් දශම ස්ථාන දෙකක් තියෙනවා. මේ මෙතනට දශම තිත තියෙනවා. අමාරුද නෑනේ? ඊළඟට 3.47 15න් ගුණ කරනකොට 347 15න් ගුණ කරනවා අපි. 5 4 35යි 3ක් 20යි 5 4 20යි 3යි 23යි 2ක් ඉතුරුයි 15යි 5 3 15යි 16 17යි. 1 වරක් 7 7යි 1 වරක් 4 4යි 1 වරක් 3 3යි 5යි 10න් බිඳුව 1යි 12න් 2 1යි 5යි. උත්තරේ එනවා 5205. දැන් අපි ගුණ කරේ 347 නෙමෙයි 3.47 එන්නේ. ඒ කියන්නේ දශම ස්ථාන දෙකක් අපි උත්තරේට තිබ්බොත් දශම තිත මේ මෙතනට එනවා. උත්තරේ 52.05යි. දශම ස්ථාන දෙකක් හිටින්න අපි දශම තිත තිබ්බේ. දැන් ඔන්න අතිවැදගත් තැනක් ස්ථානයක් අපි ආවා. දශම සංඛ්‍යාව 10න් ගුණ කිරීම. ඉස්සෙල්ලා කතා කරමු. මෙතන 10න් ගුණ කිරීම, මෙතන 100න් ගුණ කිරීම, මෙතන 10න් ගුණ කිරීම. ඉස්සෙල්ලා 10න් ගුණ කිරීම. මොකද වෙනවා කියන්නේ? දශම තිත ස්ථාන එකක් දකුණට ගමන් කරයි. ඒ කියන්නේ මෙන්න මේම 10න් ගුණ කරනකොට මේ දශම තිත මෙතනනේ තියෙන්නේ. මේක දකුණු පැත්තට ස්ථාන එකක් ගමන් කරනවා. දශම තිත දැන් මෙතනින් මෙතනට ආපම උත්තරේ 2.5යි නේ. නේද? හරි ලේසි. ඊළඟට මේක 10න් ගුණ කරන්න තියෙනවා. අපි මේ දශම තිත දැන් මෙතනින් මෙතනට අරන් එනවා. එකක් දකුණු පැත්තට. එතකොට උත්තරේ දශම තිත දැන් මෙතන නෙති මෙතන නෙමෙයි මෙතන තියෙන්නේ. දැන් උත්තරේ 37.5. හරිද? ඊළඟට දශම සංඛ්‍යාවක් 100න් ගුණ කරනකොට දශම තිත ස්ථාන දෙකක් දකුණට යනවා. දෙකක් දකුණට යනවා 100න් ගුණ කරනවා. දැන් මේ දශම තිත ස්ථාන 100න් ගුණ කරනකොට දෙකක් දකුණට යන්න එපැයි. නේද? දෙකක් දකුණට යනවා. එතන මෙතන තියෙන දශම තිත ඔන්න එකක් ආවා තව එකක් ගිහලා මේ මෙතනට තමයි යන්නේ. එතන දශම තිත දැන් මෙතනින් අයින් කරලා මෙතනින් ලිව්වොත් උත්තරේ 583යි. 583යි දශම තිත මෙතනට ආවනේ. 583යි දශම බිංදුව කියලා ලිව්වත් කමක් නෑ. 583. එතනත් 100න් ගුණ කරන්නේ. දශම තිත එනවා ස්ථාන දෙකක්. ඔන්න එකක් ආවා. මෙන්න තව එකක් ගියා. දැන් මෙතනට එනවා දශම තිත. එතන උත්තරේ මොකද්ද? දශම 9 කියලා එන්නේ. 537.9. 537.9. ඊළඟට දශම සංඛ්‍යාවක් 1000න් ගුණ කිරීම.
10න් ගුණ කරනකොට මොකද වෙනවා කියන්නේ? දශම තිත ස්ථාන 3ක් දකුණට යනවා. 10න් ගුණ කරනකොට එකක් ගියා දකුණට, 100න් ගුණ කරනකොට දෙකක් ගියා දකුණට, 10න් ගුණ කරනකොට දශම තිත ස්ථාන 3ක් ගමන් කරනවලු. මම මෙතන උදාහරණ දෙකක් ගන්න, මෙතන පොඩ්ඩක් මකලා ගන්නම්. 10න් ගුණ කිරීම පෙන්වන්න. බලන්න දැන් 3.7 10න් ගුණ කරන්න ඕනේ. එතකොට ළමයි දැන් 10න් දශම තිත ස්ථාන 3ක් දකුණට යන්න එපේ. ඒතර 3.7ට මාට දැන් 3ක් දකුණට පන්නන්න එපේ. මෙතනට කෙලවරට බිඳු ඕන තරම් දාගත්ත හැකිනේ. 3.7 ඕන තරම් මුලටත් බිඳු දාගත්ත හැකිනේ. වෙනසක් වෙන්නේ නැහැනේ දැන් උත්තරේ. 3.7ම තමයි මේ තියෙන්නේ. එහෙනම් දැන් අපි 3ක් පන්නමු. එකක් ගෙනිච්ච, දෙකක් ගෙනිච්ච, 3ක් ගෙනිච්ච. මේ මෙතනට එනවා දශම තිත. දැන් උත්තරේ මොකක්ද? දශම තිත මෙතනට ආපුවාම උත්තරේ 3700යි. උත්තරය 3700යි. දශම බිඳුවක් කියලා ඕන නම් කැමති නම් දශම බිඳුව දාගන්න. දශම තිත තන්ට එනවා. අපි තව එකක් ගමු. 8.0.7.3.2 10. මෙතන නම් ගැටලුවක් නැහැ, පන්නත හැකි. එකක් ගෙනිච්ච, දෙකක් ගෙනිච්ච, 3ක් ගෙනිච්ච. මේ මෙතනට එනවා දශම තිත. එතකොට උත්තරේ මොකක්ද? 8073.2. මෙතනට දශම තිත ආවේ 8073.2. 8073.2. ඔය විදිහට අපිට පුළුවන් 10න් 100න් 1000න් ගුණ කරන්න. අපිට එතකොට බෙදීම තමයි දැන් 10න් 100න් 1000න් බෙදෙන හැටි තමයි ඉගෙන ගන්න තියෙන්නේ නේ. ඊළඟට අපි බලමු දශම සංඛ්‍යාවක් 10න් බෙදීමේදී 100න් බෙදීමේදී 10න් බෙදීමේදී 10න් බෙදීමේදී ස්ථාන එකක් වමට යනවලු දශම තිත. දැන් ගුණ කරනකොට දශම 10න් ගුණ කරනකොට දකුණට නිගිය දශම තිත ස්ථාන එක බෙදෙනකොට ස්ථාන එකක් වමට එනවා. දැන් 100න් බෙදෙනකොට ස්ථාන දෙකක් වමට එනවා. 10න් බෙදෙනකොට ස්ථාන 3ක් වමට එනවා. එහෙනම් අපි බලමු මේක 10න් බෙදෙනකොට දශම තිත දැන් මේ පැත්තට ගමන් කරන්නේ වමට. මේ මෙතනට එනවා. තේරුණාද? ස්ථාන එකක් වමට එනවා. දැන් දශම තිත මෙතන නෙමෙයි මෙතන තියෙන්නේ. උත්තරේ මොකක්ද? 2.71. බලන්න 10න් බෙදෙනකොට දශම තිත දැන් ස්ථාන එකක් වමට එන්න ඕනේ. මෙතන තියෙන එක වමට එන්න ඕනේ. මේ මෙතනට එන එකට කලින් එන්න ඕනේ. ඉතින් දැන් මෙතනට ආපුවාම උත්තරේ මොකක්ද එතකොට? දශම තිත දැන් මෙතන තියෙන්නේ. උත්තරේ එතකොට 0.136 කියලා අපිට ලැබෙනවා. තේරුණාද? ඊළඟට අපි බලමු 100න් බෙදෙනකොට දශම ස්ථාන දෙකක් වමට එන්න එපා. ඉතින් අපිට පුළුවන් මේක දැන් මුලට බිඳු ඕන තරම් දාගත්ත හැකිනේ. ඔය වගේ 3.7 ඔය වගේ මුලට බිඳු දාගත්ත හැකිනේ. දැන් මෙහෙම දාගෙන දැන් දශම ස්ථාන දෙකක් වමට පන්නමු. මෙතන තියෙන එක දැන් අපි මෙතනට ගෙනාවා 1යි, ආයි මෙතනට ගෙනාවා. ඔන්න දෙකක් ගෙනාවා. දශම තිත මෙතන තියෙන දශම තිත දෙකක් වම් පැත්තට අරන්. දැන් උත්තරේ මොකක්ද? උත්තරය 0.0 මෙතන ඉන්නේ දශම තිත 0.037. 0.37. හරිද? ඊළඟට මේකත් බලමු. දැන් මේකේ දශම තිත ස්ථාන දෙකක් දැන් මෙහෙම තියෙදි පන්නන්න පුළුවන්. මෙතනට ගෙනාවා, ඔන්න දෙකක් ගෙනාපුවා මේ මුලට එනවා. මෙතනට ගෙනාවා, මෙතනට ගෙනාවා. දශම ස්ථාන දෙකයි. දැන් දශම තිත මෙතන තියෙන්නේ. එතන අපිට තව බිඳුවක් මුලට දාගත්තොත් 0.0 දශම තිත දැන් මෙතන තියෙන්නේ. 0.976 උත්තරේ. හරි. ඒතර 1000න් බෙදනකොට දශම තිත ස්ථාන 3ක් වමට යනවා. 3ක් වමට එනවා. දැන් මෙතන නම් ඊටාත්ම ලේසි 3ක් ගන්න. මෙතන තියෙන දශම තිත ඔන්න එකක් ආවා. මෙන්න තව එකක් ආවා. මෙන්න තව එකක් ආවා. දැන් මෙතනට එනවා. උත්තරය 4.375.8. පැහැදිලිද? ඊට පස්සේ දැන් මේක 1000න් බෙදනකොට දශම තිත ස්ථාන 3ක් වමට එන්න ඕනේ. තවත් ඔන්න බිඳුවක් මුලට දා ගන්න පුළුවන්. බලන්න. මෙතන තියෙන දශම තිත ඔන්න එකක් ආවා. මෙන්න තව එකක් ආවා. මෙන්න තව එකක් ආවා. දැන් මෙතනට එනවා දශම තිත. දශම 3යි 5යි 6යි 8. බිඳුවක් මුලට දාගත්තොත් දශම තිත ඕන් ඔතනට එනවා 10න් බෙදුවාම.
එතකොට මතක තියාගන්න ඉතාමත්ම චූටි කාරණා ටිකක් තියෙන්නේ. 10න් ගුණ කරනකොට දකුණට එකක් යනවා. 10න් බෙදනකොට වමට එකක් යනවා. 100න් ගුණ කරනකොට දශම තිත දකුණට දෙකක් යනවා. 100න් බෙදනකොට දශම තිත වමට දෙකක් යනවා. 10න් ගුණ කරනකොට දශම තිත දකුණට 3ක් යනවා. 10න් බෙදනකොට දශම තිත වමට 3ක් එනවා. ඉතින් ඔන්න ඔය පුංචි කාරණා ටික අවබෝධ කරගන්න. එහෙමනම් මම අද දවසේ ඔයගොල්ලන්ට දශම පාඩම අවසන් කරනවා. ඉතින් මේ ලබාගත්තු දැනුම ඔයගොල්ලෝ හොඳට ස්ථාවර ස්ථිර මතකයේ තියාගන්න. මතකයක් වර්ග කීපයක් තියෙනවානේ. తాවකාලික මතකේ, ස්ථිර මතකේ කියලා. සමහර ඒවා දැන් අහනවා තව විනාඩි 10කින් 15කින් අහුවම මතකයි. හැබැයි හෙට ඇහුවොත් මතක නැහැ. ඒ తాවකාලික මතකේ. ස්ථිර මතකයට දාගත්තොත් ඒක ජීවිත කාලයටම මතකයට තැම්පත් වෙනවා මොලේ. හරි තේරෙනවද? සමහර වයසක උදවියින් සමහර අයට පොඩි පොඩි මේ අසනීප ඇවිල්ලා සමහර කට්ටියට අතීතයේ වෙච්ච අවුරුදු 50 60කට ඉස්සෙල්ලා වෙච්ච දේවල් හොඳට මතකයි. මේ ඊයේ පෙරේද වෙච්ච දේ මතක නැහැ. ඒ මොලෙත් තියෙනවා එක එක කොටස්. හොඳේ. ඉතින් ඕගොල්ලෝ මේක උත්සාහ කරන්න. ස්ථිර මතකයටම මේ උගන්වන සෑම කාරණයක්ම දාගන්න. එතකොට ඉගෙන ගන්න එක හරි ලේසියි. හොඳයි. එහෙමනම් මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නටයි සූදානම. මගේ සිසිර ඇකඩමියට අලුතෙන් සම්බන්ධ වෙලා ඉන්නවා නම් කාගේ හරි තාම අර subscribe button එක රතු පාටට තියෙනවා නම් එතනට පොඩ්ඩක් ඇඟිල්ල තියලා subscribe කරන්න. එතකොට එනවා bell icon එකක් සමහරට ආවොත් එතනට ඒක click කරලා all දෙන්න. මම අලුතෙන් දමන සියලුම වීඩියෝ තප්පරෙන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකට එතකොට මැසේජ් එකක් එවිල්ලා දැනගන්න හම්බ වෙයි. එහෙමනම් මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. සියලු දෙනාටම සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් ආයුබෝවන් වාසනාවන්.